ඌ වදත් වෙනවා, කොහෙද යන ෂේප් එක කැපෙනවා. කොහෙද යන්නේ? උඹලා මාර යාළුවෝ, මං මේ වරෙන් යන්න පොඩ්ඩක් හරි විනාඩියක් තියන් ගියා මං එන්නම්. ආ ඉක්මනට වරෙන්කෝ. One eternity later. අඩෝ මෙච්චර කොහෙද යකෝ තෝ බෑග් එකකුත් එල්ලන් යන්න හදන්නේ? උඹ ඉතින් බං හන්දියට යනවා කියලා හන්දියට නෙමෙයිනේ බං යන්නේ, ගිය සුමානෙත් මා මේ ආවනේ එක්කන් ගියේ. බං ඉතින් කොහෙ යන්නත් රෙඩි වෙලා ආවේ. පිස්සුද බං මේ හන්දියේ කඩේට යන්නේ, මෙන්න මෙහි වරෙන් ඕවා ගලවලා. ඒ ට්‍රිප් එක නෙවෙයිද බං යන්නේ? ඇත්තටම හන්දියට දැන්, ඇත්තටම හන්දියට දැන්. සිත රිදුනා රත්තරනේ.